අදත් හරිම ලස්සන දවසක්. එළියට බහලා බලන්න කොච්චර ලස්සනද කියලා. මම අද දවස පටන් ගත්තෙම ලොකු සතුටකින්. මොකද අද මම මෙදුල වටේ පොඩි ට්‍රිප් එකක් ගියා. මුලින්ම කරන්න ඕන දවසේ මට සතුට හිතෙන දේවල් වල මතකයන් එකතු කරන එක. මේ තියෙන එහෙම මතකයන්. මුලින්ම කටුස්සෙක් දැක්කා. තව සමනලෙක්. එයා මන් ළඟින්මයි පියඹලා ගියේ. ඊට පස්සේ කුරුල්ලෝ. ඇයි දෙමියෝ? ඒ අතරට මල් එකතු වුණාම අද දවස හරිම ලස්සනයි. අද දවසට ලස්සන මතක ගොඩක් එකතු වුණා. මේ අය තමයි මගේ යාළුවෝ. මගේ සතුටේ කොටස්කාරයෝ. අදට ඇති අපි දෙයම මිදුලතු ගන්න. උදෙන්ම වැස්ස මට ප්‍රාතිහාරයක් දීලා ගිහින්. ආයා කොයි වෙලාවෙ කඩා වැටෙයිද කියලා දන්නේ නැහැ. මං හරි කැමති සින්දු අහන්න. ඉතින් මිදුලතු ගන්න චිල් එකේ ඉන්න ඕනිනේ. එහෙනම් දැන් චිල් වෙන්න මිදුලතු ගන්න රෙඩි වෙන්න. ටිකක් කම්මැලි වගේ නම් තමයි. කම්මැලි වෙලා බැහැනේ. දැන් තියෙන්නේ සින්දුවක් අහන ගමන් සතිටින් ඉඳලා අතට අරගෙන අතු ගන්න පටන් ගන්න. මේ තියෙන්නේ අද දවසේ ලස්සන මතක. මේ පුංචි පුංචි සත්තු මල් මට නම් භාවනාවක්. මේ මල් මට කතා කරනවා වගේ දැනෙන්නේ. බලන්න ඔයාගේ අවට ඔයාව සතුටු කරන්න පුළුවන් දේවල් කොච්චර තියෙනවද කියලා. සින්දුව ඇහුනට මදි. ඇහෙන සින්දුව කියන්නත් ඕනිනේ. සින්දුව මුමුණන ගමන් මිදුල වටේ පොඩි රවුමක් ගියා. අනේ මල් පෝච්චි ඇතුලෙත් කොළ. දැන් තියෙන රේස් එක. මිදුලතු ගෑමේ මහා තරඟය. මම තෙමේ කියා බයයි වැසි වසී සුලන් හමයි ඉතලට රොත්තු නොදේ දාඩිය හින් කනින් වැටේ. සින්දු කියන්න බෑ ඒත් නොකියත් බෑනේ. අනේ ටිකට ඇහෙන සින්දුව අහලා සින්දුවකුත් හදලා කම්මැලි වැඩ කරන්න මට එනර්ජි එකක් ලැබෙන්න මෙහෙම පිස්සුවකුත් කරන්න ඕනිනේ. සින්දුව අහා මං හැඩි වුණ මිදුල ලස්සනට අස් කරන ගම හිතට ලොකු සතුටක් දැනෙනවා. කැමතිම සින්දු ප්ලේලිස්ට් එකක් දාගෙන සින්දුවක් අහන ගමන් වැඩ කරලා බලන්නකෝ. ආස හිතෙනවා එහෙම වැඩ කරද්දි. අද කතා කරමු වැස්ස ගැන. වැස්ස කියන්නේ මං වෙනුවෙන් ඇදහලන මිරකල් එකක්. වැස්ස දිහා විතරක් නෙමෙයි හැම දෙයක් දිහා මෙහෙම බලන්න පුරුදු වුණාම වේදනාවක් නෑ. එතකොට ජීවිතේ ගොඩක් ලස්සනට ගත කරන්න පුළුවන්. ඉතින් වැස්ස කියන මිරකල් එකෙන් ඔන්න අද මට ලැබෙන ධනාත්මක ආකල්පය. බලන්නද මගේ මුළු ගෙවත්තම හැඩි වෙලා. ඒත් මං හරි සතුටුයි. සතුටට හේතුව තමයි මම දන්නවා පහු තිබුණු තත්ත්වයටම බැරි වුණත් පිරිවලට ලස්සනට නැවත මිදුල අස් කරන්න. අද දවසේ අවසානයේ මට සතුටක් එන්න බව නම් විශ්වාසයි. ඇහෙන සින්දුවම මොනමින් මම කලින් තිබුණටත් වඩා ලස්සනට මිදුල අස් කරා. අපි හැමෝගෙම ජීවිත ප්‍රශ්න වලින් පිරුණු තැන. මට තේරුම් ගිය එක දෙයක් තිබුණා. ඒ මගේ ජීවිතෙත් මේ වගේ නේද කියලා. මගේ ජීවිතය හැඩි කරන්න ප්‍රශ්න ආවම ඇයි මම තවිතවි ඉන්නේ? ඇයි මට බැරි මිදුල ලස්සනට අස් කරා වගේ ජීවිතෙත් එහෙම වෙලාවක ලස්සනට අස් කරගන්න? එහෙම බැරි ජීවිතය කියන්නේ මිදුලක් වගේ සැහැල්ලු දෙයක් නෙමෙයි කියලා ඔයාලා කියයි. ඒත් ඇයි බැරි ජීවිතෙත් මිදුලක් වගේ සැහැල්ලු කරගෙන ජීවත් වෙන්න? බලන්න මිදුලත් ගාලා අස් කරාට පස්සේ මිදුල ලස්සන. ජීවිතය ප්‍රශ්න වලින් හැඩි වුණා කියලා ඇයි බැරි ජීවිතයට අලුත් බලාපොරොත්තු දීලා ජීවිතය ලස්සන කරගන්න? ජීවිතය හැඩි වෙන්න එන හේතු ඒ තමයි මිරකල්. හැම ප්‍රශ්නයක් දිහාම වෙනස් විදිහකට දකින්න පුරුදු වෙන්න. එතකොට නිකම්ම ප්‍රශ්න වලට උත්තර ලැබෙනවා. හැම කුණාටුවක්ම හැමදාම තියෙන්නේ නැහනේ. කුණාටු පහව යනකන් ලස්සනට hina වෙලා ඉන්න. ඒක තමයි වැස්ස මට කියලා දුන්න පාඩම. ඒකයි කියන්නේ මට ලැබෙන මම වටේ තියෙන හැම දෙයක්ම මට මිරකල් එකක් කියලා. වැස්ස ඔයාට ගොඩක් ස්තුතියි. ඒ වගේම මේ විශ්වයටත් ගොඩක් ස්තුතියි. මම ඔයාලට ආදරේ වගේම මගේ මිදුල තියෙන ලස්සන ගස්වලටත් ගොඩක් ස්තුතියි. මේ හැම දෙයක්ම මට මිරකල් එකක්. මගේ සතුටට හේතු වුණාය. අමතක කරන්න එපා ස්තුති කිරීම මිරකල් එකක් කියලා. මම අද මටම ස්තුතියි කියන්න ඕනේ. පාන්දරම නැකිටලා ධනාත්මකව හිතලා අද දවස් ලස්සනට අත්වත් ගත කරාට මට ගොඩක් ස්තුතියි. මං ආයේ වීඩියෝ එකක් අරන් එනකන් ඔයාලා අලුත් පුරුද්දක් ජීවිතේට ඇති කරගන්න. ඒ තමයි ස්තුතිවන්ත වීම. අදට මම ගිහින් එන්නම්. ඔයාලා හැමෝටම සුබ දවසක්. මම ඔයාලගේ දිලු.